හලෝ යාළුවනේ. අද DP කෝන් ස්කූල් එක එකතු වෙන්න මං එනකම් බලාගෙන හිටියද? මම මේ බඩු වගේක් ගේන්න ගිහිල්ලා එනකම්. ගොඩාක් මහන්සි. මේ දවස්වල අපි ගොඩක් පරිස්සම් වෙන්න ඕන. ඒ ඇයි කියලා දන්නවනේ. මොකද? COVID-19 වෛරසය හැම තැනකම තියෙන නිසා. මේ COVID-19 වෛරසය බලාගෙන ඉන්නෙම අපි පරිස්සම් නොවන හැම වෙලාවකම අපි ළඟට ඇවිල්ලා පැතිරෙන. එතකොට තමයි මේ වෛරසයට ඉක්මනට ව්‍යාප්ත වෙන්න පුළුවන් වෙන්නේ. මේ නිසා අපි හැමෝම නිවැරදි සෞඛ්‍ය ආරක්ෂිත පුරුදු පිළිපදින්න අවශ්‍ය වෙනවාමයි. නිවසින් බැහැරට යන හැම විටම මුඛ ආවරණය පළඳින්න අමතක කරන්න එපා. පාසල, කඩේට, මිනිසුන් ගැවසෙන ස්ථානයකට යන සෑම විටකම දෑත් පිරිසිදු කිරීම අනිවාර්යයෙන්ම සිදු කරන්න. මීටරයකට වැඩි පරතරයක් හැම විටම තියාගන්න. මම නම් මේ සියලුම දේවල් පිළිපැදලා තමයි මේ බඩු අරගෙන ආවේ. දැන් නිවසට ගියපු ගමන් මම කරන්නේ මගේ දෑත් නැවත හොඳින් පිරිසිදු කරන එක. මම හිතනවා මං විතරක් ආරක්ෂා වෙලා මදි. අපි හැමෝම ආරක්ෂා වෙන්න අවශ්‍යයි කියලා. එහෙම නේද? හරි. ඉතින් අපි කොවිඩ් වෛරසයෙන් ආරක්ෂා වෙන්න වැඩසටහනක් නිර්මාණය කරමු. මුලින්ම start project button එක click කරන්න. ඊළඟට how it works button එක click කරන්න. දැන් ජංගම දුරකථනය භාවිතා කරන කෙනෙක් නම් rotation on කරලා දුරකථනය තිරස්ව තියාගන්න. දැන් remix button එක click කරන්න. දැන් arrow keys press කරන විට මේ ළමයා ගමන් කරන්න අවශ්‍ය වෙනවා. ඔයාලට පේනවා කොවිඩ් වෛරසය හැම තැනම ඉන්නවා. මේ වෛරසින් බේරිලා මේ විස බීජ නාශක දියර බෝතලයේ ළඟට යන්න වැඩසටහනක් නිර්මාණය කරන්න. කොවිඩ් වෛරසයේ මේ ළමයා වැදුනොත් ළමයා කුඩා වෙලා නොපෙනී යන්න අවශ්‍ය වෙනවා. වෛරසින් බේරිලා මේ විස බීජ නාශක දියර බෝතලයේ ළඟට ගියොත් ළමයා දෑත් පිරිසිදු කරන රූපයකට මාරු වෙන්න අවශ්‍ය වෙනවා. එන්න අපි හැමෝම කොවිඩ් වෛරසෙන් ආරක්ෂා වෙන්න වැඩසටහනක් නිර්මාණය කරමු. මතක් කරලා ඔයගොල්ලෝ හදපු නිර්මාණය මට බලන්න 076 812 52 44 දුරකථන අංකයට WhatsApp කරන්න. ආපහු දවසක DP කෝන් ස්කූල් එක හම්බ වෙමු. දිගටම රැඳිලා ඉන්න.